අයිබෝවන් ඔබ සැමෝටම හැමෝගෙම තියෙන WhatsApp account එකක්. ඒ WhatsApp accounts වල ඇවිල්ලා අපි group රාශියකට ඇවිල්ලා join වෙලා ඉන්නවා. ඒ වගේම අපි Facebook එක ගත්තනම් Facebook group එකක් තියෙනවා. group එකක් නෙමෙයි group රාශියක්. අපි ඒකෙත් ඇවිල්ලා join වෙලා අපි දේවල් ඇවිල්ලා share කරනවා. වෙන අයගේ දේවලුත් බලනවා. ඒ විතරක් නැතුව අපි ඇවිල්ලා Facebook pages උත් හදාගෙන තියෙනවා. ඒකේ advertisements උත් කරන්න පුළුවන් විදිහට. අන්තිමට සමහර අයට නම් AdSense accounts enable කරගත්ත websites උත් තියෙනවා. ඒ හැම එකේම ඇවිල්ලා අපි මොනවා හරි යමක් link එකක් share කරලා සල්ලි හම්බ කරන්න පුළුවන් නම් වඩා හොඳයි. Affiliate marketing ඒ ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. මෙම affiliate marketing එක හරහා සල්ලි හම්බ කරන්න පුළුවන් විදිහක් අද අපි බලන්න යනවා. එක වෙබ්සයිට් එක පාවිච්චි කරලා. affiliate marketing එකේ සල්ලි හම්බ කරන steps 6ක් තියෙනවා. එම steps 6ම ඇවිල්ලා one by one slowly steadily අපි දැන් බලමු. Let's get into that. ඉන්ටර්නෙට් වල මේ දවස්වල ගොඩක් තියෙනවා affiliate marketing options. සාමාන්‍යයෙන් drop shipping කියලා කියන එකත් ඇවිල්ලා ඒකේ කොටසක් තමයි. drop shipping ගැන වෙන වීඩියෝ එකක් අපි බලමු. දැන් affiliate marketing එකකින් ලංකාවෙම තියෙනවා ඔයාලට සල්ලි හම්බ කරන්න opportunity එකක්. දැන් මගේ screen එක බලන්න. මෙම screen එකේ තියෙනවා දැන් business 9ක් කෙනෙක් ඇවිල්ලා කරලා ඒකේ නම මම තමයි 453.75 ගානක් ඇවිල්ලා මම කමිෂන් විදියට earn කරගෙන ඉන්නවා දැන් දවසකින්. මේ බෝඩ් එකත් ඔයාලට හම්බ වෙයි මේ gadgetcity.lk කියන වෙබ්සයිට් එකකින්. අපි steps 6කින් බලමු මේ affiliate marketing එකකින් සල්ලි හම්බ කරන ක්‍රමය අද. දැන් මම ඔයාලව අරන් යන්නම් මේ panel එකට. right. පළවෙනි step එක තමයි register කියන එක. අපි register වෙන්න ඕන. දැන් register වෙන්න අපි ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා යාළගේ website එකට ගියාම gadgetcity.lk කියලා බලන්න මෙතන 4 stages of earning කියලා තියෙනවා. මෙතන affiliate sign up කියලා button එකක් තියෙනවා. මේක ඇවිල්ලා click කරන්න. දැන් screen එකේ බලන්න ඔයාලා ඇවිල්ලා මේ sign up වෙන්න ආපු විගසම ඇවිල්ලා stages 4ක් තියෙනවා. ඔයාලා mobile phone එකෙත් මේක කරගන්න පුළුවන්. පළවෙනි ස්ටේජ් එක තමයි බේසික් කියන ස්ටේජ් එක. ඒක ඇවිල්ලා ඔයාලා රෙජිස්ටර් වුණාම ඔයාලට හම්බ වෙන ස්ටේජ් එක. සේල්ස් 100ක් කරලා ලක්ෂයක් ක්‍රොස් කරනකොට ඔයාලගේ සේල්ස් වලට 10%ක් කමිෂන් එකක් හම්බ කරන්න පුළුවන් දෙවෙනි ස්ටේජ් එකේ ස්ටෑන්ඩඩ් කියලා. ඊගාවට සේල්ස් 225ක් කරලා 4,50,000ක් ඇවිල්ලා ක්‍රොස් කරනකොට 15%ක් ඇවිල්ලා ඔයාලා කමිෂන්ස් හම්බ කරන්න පුළුවන් එක සේල් එකකට. ඊගාවට ඔයාලා වෙලා හතරවෙනි ස්ටේජ් එකට යන්න පුළුවන් ප්‍රීමියම් කියලා 25ක් කමිෂන්ස් හම්බ කරන්න ඩෙෆිනිට්ලි 500ක් සේල්ස් කරලා 1 මිලියන් ඔයාලා කවර් කරනකොට තමයි ඒ ස්ටේජ් එකට යන්නේ. ලොකු කමිෂන් එකක්. 1000කට බඩු වගේක් විකන ඩෙෆිනිට්ලි 250 rupees ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා ෆයිනල් ස්ටේජ් එකේ. දැන් අපි යූසර් නේම්, ඊමේල්, ෆස්ට් නේම්, ලාස්ට් නේම් එහෙම දාලා අපි යමු අපි රෙජිස්ට්‍රේෂන් වෙන්න. මම ඇවිල්ලා registration වෙනකොට definitely ඔයාලා මතක තියාගන්න ඔයාලා දාන details ටික. amal 789 කියලා මම user name එකක් දැම්මා. ඊට පස්සේ මම ඇවිල්ලා මගේ email එක දානවා. right. gmail.com. ඊට පස්සේ yes amal. ඊට පස්සේ මම ඇවිල්ලා right last name එකක් දැම්මා. දාන password එක definitely මතක තියාගන්න. හරි. එතකොට මම දාන්න password එක. ඔයාලට ඇවිල්ලා 8ක් password definitely digits 8ක් කවලමින් කියන්නේ numbers ඒ වගේ දේවල් අමාරු විදිහට දාගන්න. right. මම ඇවිල්ලා මගේ password එකත් දැම්මා. එතකොට ඒක strong කියලා කියනවා. ඊට පස්සේ accept our terms and conditions කියලා තියෙනවා. ඒකත් click කරගන්න. අන්තිමට ඔයාලගේ ෆොටෝ එක අප්ලෝඩ් කරන්න පුළුවන්. ෆොටෝ එක කම්පියුටර් එකේ තියෙන ෆොටෝ එකක් පොඩි ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න. මේක අෆ්ගානිස්තාන් කියලා තියෙනවා. මේක ලිමිටේෂන් එකක් නෑ. කවුරු වුණත් ඇවිල්ලා සල්ලි හම්බ කරන්න පුළුවන් නිසා. දැන් අපි රෙජිස්ට්‍රේෂන් එකක් වෙන්න යන්නේ. අන්තිමට
register කියන button එක click කරන්න. register කියන button එක click කරාම බලන්න මෙතන අපි දාපු username password එක ඇවිල්ලා අහනවා මේක මගේ computer එකට save කරගන්නද කියලා. එහෙම save කරගත්තා නම් හොඳයි. මම next time ඔයාලට ඇවිල්ලා issue එකක් වෙන්නේ නැහැ sign in වෙනකොට. මම save කරගන්නම්. හරි දැන් අපි බැලුවා කොහොමද register වෙන්නේ කියලා. දැන් අපිට තියෙන්නේ second stage එකට යන්න. second stage එක ඇවිල්ලා sign in වෙන එක. අපි panel එකට sign in වෙන එකට දැන් බලමු කොහොමද ඒක කරන්න කියලා. දෙවිදියට ඔයාලට sign in වෙන්න පුළුවන් මෙතන ඇවිල්ලා username password එක දාලා නැත්නම් මේ හරියට ඇවිල්ලා username password දාලාත් ඇවිල්ලා යන්න පුළුවන් ඔයාලට. මේ ඔයාලගේ definitely home page එකේ තියෙනවා ඔයාලගේ අර sign in login and register කියලා තැන. මෙතනට ඔයාලා remember me කියලා දාගෙන enter වෙන්න පුළුවන් login වෙන්න පුළුවන්. දැන් බලන්න enter වුණාම බලන්න කරුණාරත්න අමල් කියලා අපි හදාගත්ත panel එකට අපි ඇවිල්ලා ඉන්නවා දැන්. right දැන් අපි ගොඩක් ලේසියෙන් ඇවිල්ලා register වෙලා sign in වුණා. දැන් register වෙලා sign in වුණාන් පස්සේ අනිත් settings ටික අපි basic settings ටික බලමු. basic settings ටික තමයි third stage එක. right අපි basic settings ටික බලනකොට බලන්න මෙතන overview කියලා එකක් තියෙනවා. අපි ඉන්නේ overview වල payment service settings are not set properly කියලා එනවා. ඒකට හේතුව ඇවිල්ලා අපි bank detail එකක් දාලා නැහැ. එතකොට අපි profile එකට ගිහිල්ලා payment setting කියලා තැනට තුන්වෙනි stage එකට ගිහිල්ලා bank details දාන්න පුළුවන්. ඔයාලා වෙල මෙතනම බලන්න ඔයාලගේ account එකේ නම මාරු කරන්න, එවැනි දේවල් කරන්න පුළුවන්, password එකත් මාරු කරගන්න පුළුවන්. මම payment setting එකට ගිහිල්ලා payment එක මම දෙන්නම් දැන්. bank transfer තමයි තියෙන option එකම option එක. දැනට අපි ඇවිල්ලා bank transfer detail එක දාමු. okay Bank of Ceylon. හරි. ඊට පස්සේ branch එක දාන්න ඔයාලා. branch එක නුවරඑළිය. ඊට පස්සේ අපි දාන්න පුළුවන් account number එක. හරි. ඊට පස්සේ අන්තිමට bank details දෙන විදියට ඔයාලා ඇවිල්ලා දාලා නම bank එකේ detail එකේ නම මේක වෙනවා නම් ඒක සඳහන් කරලා save කරන්න තියෙන්නේ. save කරාම අර message එකත් ඇවිල්ලා නැති වුණා. ඔයාලගේ bank detail එක save වුණා. දැන් basic settings කියලා කියන්නේ එච්චරයි. අපි stages තුනක් ඇවිල්ලා cross කරලා ඉවරයි. settings උත් හදාගත්තා. bank එකට bank detail උත් දාගෙන අපි ඇවිල්ලා අපි sale එක කරන්න කලින් අපි bank detail එක දාලා අපි register කරගත්තා හරි විදිහට. දැන් stage number 4. stage number 4 එක ඇවිල්ලා අපි marketing campaigns, affiliate links එම හදන එක. stage number 4 එකේ ඇවිල්ලා steps දෙකක් තියෙනවා. දැන් සාමාන්‍යයෙන් අපි සම්පූර්ණයෙන් ඇවිල්ලා gadget city එකේ තියෙන හැම product එකම sale කරන්නත් පුළුවන්. නැත්නම් තනියම product sale කරලාත් ඇවිල්ලා සල්ලි හම්බ කරන්න පුළුවන්. දැන් හිතමු අපි gadget city එකේ ඇවිල්ලා තියෙන all products කියලා තැනට එමු. දැන් every products නැත්නම් all products ආවනම් මේ හැම item එකටම sale කරනකොට අපිට commission එකක් අවශ්‍ය නම් සම්පූර්ණයෙන් මේ site එකේ තියෙන මෙතන තියෙන මේ link එක අපි copy කරගන්න ඕනේ අපි. මෙන්න මම copy කරගත්තා මේ link එක. ඊට පස්සේ අපි කරන්න තියෙන්නේ අපි දැන් ඉන්න තැනට ගිහිල්ලා marketing එකට ගිහිල්ලා affiliate link එක ඇවිල්ලා click කරන්න. campaign එකක් නෙමෙයි අපි සම්පූර්ණයෙන්ම market එක ඇවිල්ලා තියෙන හැම item එකම promote කරනවා නම් මෙතන ඒ specific URL කියන එක ඇවිල්ලා මෙතන දාගෙන generate link කියලා click එක කරන්න ඕන. දැන් මේ link එක තමයි ඔයාලා ඇවිල්ලා තමන්ගේ WhatsApp එකේ තමන්ගේ Facebook group වල තමන්ගේ Facebook profile වල ඒ වගේ තැන් වල ඇවිල්ලා මිනිස්සුන්ට දෙන්න යන්නේ. මෙතන copy කරගෙන ඒක දුන්නා නම් ඒ link එකෙන් කවුරු හරි කෙනෙක් ඇවිල්ලා මොනවා හරි ඇවිල්ලා බඩු ගත්තා නම් මේ link එකෙන් ගන්න හැම item එකටම ඔයාලා ඇවිල්ලා සාමාන්‍යයෙන් පටන් ගන්නකොටම 100%ක් ඇවිල්ලා ගන්න පුළුවන්. මේක පළවෙනි method එක. සම්පූර්ණ gadget city එකේ තියෙන හැම item එකම ඇවිල්ලා promote කරන විදිහ. දැන් අපි බලමු
ඔයාලා හිතන්න මොනවා හරි එක අයිටම් එකක් ඇවිල්ලා සේල් කරන්න ඕන නම් හිතන්න පාටි එකකට ගියා ඊට පස්සේ ඔයාගේ යාළුවෝ ඇවිල්ලා මොනවා හරි අයිටම් එකක් ගැන particularly කතා කරනවා. හිතමු වෙබ් කෑම් එකක්. මෙන්න මේක තමයි product එක. අපි definitely මේ product එක ඇවිල්ලා මේ විදිහට අපි ඇවිල්ලා කරගන්න පුළුවන්. මේ item එක තමයි අපි විකුණන්න යන්නේ. ලස්සන item එකක්. මේකට 4500 කියලා කියන්නේ හොඳ commission එකකුත් හම්බ වෙයි. මෙන්න මේ link එක අපි ඇවිල්ලා copy කරගන්න ඕන. මේ link එක copy කරගත්තා. දැන් අපි කරන්න තියෙන්නේ සාමාන්‍ය මේ link එකනේ අපි මේ promote කරේ. අපි කරන්න යන්නේ මේ marketing එකට ඇවිල්ලා campaign කියන එකට ඇවිල්ලා අපි click කරන්න. campaign එකට click කරාම බලන්න අපිට පුළුවන් campaigns හදන්න. මම කරන්න යන්නේ webcam campaign එක. ඊට පස්සේ save කරගන්නවා. දැක්කද? ඊට පස්සේ save කරගෙන දැන් අපිට පුළුවන් ඇවිල්ලා ඕන විදිහට ගොඩක් campaigns හදාගන්න. ආයෙමත් ඇවිල්ලා එන්නේ affiliate link එකට. affiliate link එකට ඇවිල්ලා අපි මොනවද කරන්න යන්නේ? අර campaign එක දැන් හදන්න යනවා. right අපි affiliate link එකට ආවා. දැන් මෙතන බලන්න campaign එකේ ඔයාලගේ webcam campaign එක load වෙලා ඇති. අතන මේ webcam එකේ specific URL එක generate කරගන්න. මෙන්න තියෙනවා මේ link එක. මේ link එක ඔයාලා share කරන්න ඕන ඔයාලගේ යාළුවන්ට. මේ link එක share කරා නම් definitely ඔයාලා ගන්න items වලට ඔයාලට commission එකක් හම්බ වෙයි. මේ විදිහට තමයි එක item එකක් sale කරන්නේ. එතකොට තියෙන්නේ මේ බලන්න මේ වගේ WhatsApp එකකට ඇවිල්ලා ඔයාලා මේක ඇවිල්ලා ඔයාගේ යාළුවට ඇවිල්ලා share කරලා දාන්න. එච්චරයි. මේ යාළුවට මෙහෙම share කරන්න පුළුවන්. නැත්නම් ඇවිල්ලා ඔයාලගේ profile එකට ඇවිල්ලා මෙන්න බලන්න profile එකට ආවම post එකක් විදිහට create කරලා බලමු මොකක්ද වෙන්නේ කියලා. මෙන්න බලන්න මම post එකක් විදිහට හැදුවාම ඒ definitely ලස්සනට image එකක් ගන්නවා. මෙන්න post කරා මම. මෙන්න post කරා. හොඳ webcam එක. ඔයාලගේ යාළුවෝ බලා ගන්න පුළුවන් විදිහට ඒක තියෙනවා. එතකොට ඔයගොල්ලෝගේ යාළුවන්ට tag කරන්න පුළුවන්. tag කරලා කියන්න පුළුවන් මෙන්න ඔයාලා ඉල්ලපු item එක කියලා මේක මට විතරක් දාලා තියෙන්නේ. මේක ඇවිල්ලා දැන් ඇවිල්ලා මට අවශ්‍ය නැති නිසා. එතකොට මේ විදිහට තමයි ඔයාලා profile එකකින් ඇවිල්ලා share කරන්නේ. මේ විදිහට group එකේ share කරන්නත් පුළුවන් හොඳ විදිහට. එහෙනම් අපි දෙවිදිහම අපි දැනගත්ත affiliate marketing එක ඇවිල්ලා සම්පූර්ණයෙන් ඔයාලගේ shop එක promote කරන හැටිත් ඇවිල්ලා අපි බැලුවා. ඒ විතරක් නැතුව යාළුවන්ට මොන හරි item එකක් ඇවිල්ලා share කරනවා නම් කොහොමද link එක campaign එකක් විදිහට කරන්න කියලා ඔයාලා බලාගත්තා. So මේ වීඩියෝ එකේ ඇවිල්ලා campaign එක හරියට කරන්නේ කොහොමද කියලා දන්නේ නැත්නම් definitely අපිව ආයෙමත් contact කරන්න පුළුවන්. ඒ ගැන අපි කියලා දෙන්නත් පුළුවන්. දැන් ඔයාලා join වෙලා ඉවරයි. ඔයාලා earn කරන්න පටන් ගන්න පුළුවන්. දැන් අපි බලමු 5th stage, පස්වෙනි stage එකේ ඇවිල්ලා account settings ගැන. මේ හරිය බලන referrals කියලා තියෙනවා. මේ referral එක click කරා නම් ඔයාලා refer කරපු verified referral amount එක කීයද, unverified referral amounts එහෙම තියෙනවා. 9 referrals තියෙනවා මෙතන. එක එක referral වලින් කීයක් හම්බුණාද කියලාත් ඇවිල්ලා detail එක තියෙනවා. හරිද? ඒ විතරක් නැතුව මේ referral එක ඉවරුනෙන් පස්සේ payment කියලා section එකක් තියෙනවා. මේ payment එකෙන් 45ක් ඔයාලට හම්බ වෙලා තියෙනවා. ඒකත් ඔයාලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඇවිල්ලා දැන් overall කියලා තැනක් තියෙනවා. මෙතන ඔයාලගේ overall එක බලා ගන්න පුළුවන්. හැමදේම බලා ගන්න තැනක්. මොන වගේ දේවල් දුනේ කියලා 9ක් total referral එක earning එක මෙච්චරක් වෙලා තියෙනවා. current balance එක මෙච්චරයි. success rate එක 16 දෙනෙක් ඇවිල්ලා visit කරලා දෙන්නයි ඇවිල්ලා මගෙන් ඇවිල්ලා items අරන් තියෙන්නේ. ඒකට success rate එක 12.5. ඊට පස්සේ traffic log එක බලා ගන්න පුළුවන්. ඔයාලගේ යාළුවෝ කොච්චරක් ඇවිල්ලාවත් එක ඇවිල්ලා කීකරුද ඒ referral එක click කරලා ගිහිල්ලා තියෙනවද කියලා සම්පූර්ණයෙන් බලන්න පුළුවන්. මෙතන ඔයාලා share කරපු හැමදේම තියෙන එකෙන් මේ link එකකින් ඇවිල්ලා yes එකක් වැටලා තියෙනවා. මේකෙන් ඇවිල්ලා no තියෙනවා කියලා informations එනවා. ඒ විතරක් නැතුව referral එකේ campaign reports තියෙනවා. දැන් campaign report කියලා කියන්නේ එක එක campaigns. දැන් power bank campaign එකක් මම කලින් හදලා තියෙනවා. ඒකට කිසිම දෙයක් ඇවිල්ලා නැහැ. මතකයි නේද අපි ඇවිල්ලා webcam campaign එකක් හැදුවා. ඒ වගේ campaign එකකින් campaign එකට ඔයාලට ඇවිල්ලා
කරගන්න පුළුවන්. හරි. ඒ විතරක් නැතුව referral history එක මෙතන ලබා ගන්න පුළුවන්. referral history එකේ ඇවිල්ලා සම්පූර්ණයෙන් ඇවිල්ලා paid ද unpaid ද මේවා කවද්ද උනේ ඒ වගේ දේවල් තියෙනවා. දැන් last point එක තමයි ඔයාලගේ fun එක. දැන් කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ඔයාලගේ link එක share කරලා ඒ link එකකින් මොන හරි item එකක් ගත්තා නම් මොන වගේද ඔයාලට පේන්නේ කියලා මම දැන් කරලා පෙන්නන්නම්. දැන් අපි හිතමු දැන් අපි link එක දීපු link එක මේක තමයි කියලා. මේ link එක ඇවිල්ලා click කරලා බලන්න මෙතන මේ තැනත්තා මේක ගන්න යනවා. එයාලගේ gadget city එකේ මේ items 4ක් තියෙනවා 4 in stock කියලා ඇවිල්ලා තියෙනවා. මේ item එක බලන්න දැන් 18 watt Wallmax LED bulb කියන මේ item එක ඇවිල්ලා ඔයාගේ යාළුවා ගන්න යන්නේ. මෙතන simply add to cart කියලා ඇවිල්ලා ඔයාගේ යාළුවා මේක click කරලා මේ item එක check out වුණා නම් ඔයාට ඇවිල්ලා commission හම්බ වෙයි. check out වෙනවා කියලා කියන්නේ යාළුවා මිලදී ගත්ත නම් ඔයාට මේ item එක හම්බ වෙයි. මෙතන මේ යාළුවෝ තමන්ගේ addresses ඒ වගේ දේවල් දාලා cash on delivery option එකට ඇවිල්ලා නැත්නම් direct bank transfer එකට ගන්න පුළුවන්. ඉස්සරහට ඇවිල්ලා මෙයාලා ඇවිල්ලා on කරයි මේ payment gateway එක හරහත් ඇවිල්ලා on කරගන්න. මේක ඇවිල්ලා යා order එකක් place කරා දැන් ඔයාලගේ ඉස්සරහෙන්ම. right මෙන්න බලන්න යාළුවා ගත්ත order එකට එනවා thank you your order has been received කියලා. දැන් මෙන්න බලන්න මෙතන යාළුවා order එක දාපු ගමන් එයාට එක referral එකක් ගිහිල්ලා 5125 එයාගේ amount එක මෙතන එවෙලේම ඇවිල්ලා එයාට හම්බ වෙනවා. දැන් මේක earn කරලා ඉවරයි. මෙතන යා referral එක click කරලා බලන්න පුළුවන් මොනවද ඇත්තටම උනේ කියලා. මෙන්න 5125 item එකක් මේ වෙලාවේ ඇවිල්ලා verify වෙච්ච business එකක් වෙලා තියෙනවා done. ඒක ඇවිල්ලා ඉවරයි. එතන join වෙන්න ඔයාලත් ඇවිල්ලා join වෙලා මේ affiliate marketing එකේ join වෙලා ඔයාලට පුළුවන් සල්ලි හම්බ කරන එක පටන් ගන්න. හදන්න ලේසි, join වෙන්න ලේසි, referral link එක යවන්න ලේසි. මම ඇවිල්ලා proof කරලාත් පෙන්නුවා ඒ commission එක කොහොමද ඔයාලට එන්නේ කියලා. යාළුවා ගත්ත ගමන් එවෙලේම ඇවිල්ලා definitely ඔයාලට එනවා. යාළුවෝ විතරක් නෙමෙයි නේද? Facebook group එකක් නැත්නම් WhatsApp group එකක් කියලා කියනකොට ඒක සෑහෙන ලොකු area එකක් නෙමෙයි 1000ක් business කරන්න පුළුවන්. දැන් ඔයාලා ඇවිල්ලා අවශ්‍ය නම් මොන හරි item එකකට ඇවිල්ලා Facebook campaign එකක් උනත් ඇවිල්ලා run කරන්න පුළුවන්. so මෙවැනි referral programs ඇවිල්ලා ඔයාලටත් කරගන්න අවශ්‍ය නම් definitely අපිව contact කරන්න. එහෙමනම් good luck to you all. Let's start earning. earn කරන්න අපි පටන් ගත්තා. දැන් නිකන් ඉන්න වෙලාවවලට links share කරන්න gadgetcity.lk කියන website එකට ගිහිල්ලා good luck to you all.